Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ මොබයිල් බස් ගේම්. මොකද ඉතින් වෙන්නේ ඔන්න ඉතින් කොහොමද මගේ බස් රථේ ඉතින් එහෙම සුපිරියට තියෙනවා ඈ. හරිද? ඉතින් අපි වැඩි කරන්න නැතුව ගමන් ගේම් ප්ලේ එකට. අපි ජකාර්තා වල ඉඳන් බැන්ඩොක් වල තමයි යන්නේ. ළඟම දිස්ත්‍රික්ක දෙකට අද අපි යනවා. ගේම් එක පටන් ගමු. මෙන්න මෙහෙම දාලා සුපිරියටම ලෑල්ල පාගලා ගන්න ඕනේ. ඒ හැප් පිටිපස්සට රිවර්ස් දාලා ගමු. අරලා යනවා ඉතින්. හරිද බා? එහෙමයි. ඔයාලා මේ වීඩියෝ බලන කලින් මට සපෝට් එක දෙන්න. මේ වීඩියෝ එක අනිත් අයට බලන්න පුළුවන් වෙන්න. ඔයා ලයික් පාරක් දාලා ගන්න ඕනේ. ඒත් විතරක් මදි. ඔයාලා ලයික් දාලා ඔයාලා මට සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලා මට ලයික් 100ක් උඩ පන්නලා නෑ. එහෙම නැත්නම් මං ඊළඟට සුපිරි සුපිරි ගේම් ප්ලේ වීඩියෝ කරනවා. තමයි හොරර් ටේල් ගේම් ප්ලේ එක මං ඔයාලට ඊළඟ පාර කරන්නේ. වන් එකේ ගේම් ප්ලේ කියනවා නේද? මම බස් හෝල්ඩ් එකක් තියෙනවා. ඉතින් අපි කට්ටිය බලන් කරමුකෝ. නැගපල්ලා ඉතින් ඔය රුත්ත නගිනවද? නැග නැග නැග. යමන් යමන් දැන් අදලා යන්න ඕනේ. ඉක්මනට යන්න ඕනේ නැත්තම් එහෙම වැඩ දෙල්වෙන්න පුළුවන්. මැප් එක චුට්ටක් චෙක් කරමු. හරි යන් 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 යන්. එතන ඔහොම කෙලින්ම ගිහිල්ලා ඉස්සරහා වංගුවෙන් දකුණට. මේක නෙමෙයි අනිත් එක අනිත් ඕකත් නෙමෙයි. ආ ඒක නෑ වංගුවක් නෑ නේ බං. ඔය ඔය තව ටිකක් ඉස්සරහට යමු. තව ටිකක් ඉස්සරහට යන්න ඕනේ. ඉස්සරහින් තමයි වංගුව මට මතක විදියට තිබ්බේ. ඕක නෙමෙයි ඕක නෙමෙයි තව එකක්. ආ එතනින් දකුණට. ආ ඒ මචං. දැන් එහෙනම් අපි බැන්කොක් වලට යෑමේ ගමන ආරම්භ කරමු බං. මොකද්ද කියන්නේ? මේ ලොන් ගානේ ඉන්න පිස්සුවක් නෑ. ඉතින් ගිය පාර හැප්පෙන්න ගියා එක පාර. අන්න නමෙන් බේරුනේ. ඉස්සර හයිවේ එකකුත් තියෙනවා. ඒ හයිවේ එකට දැන් සල්ලි ගෙවන්න ඕන හොරෙන් යන්න බැන ගන්න බැරි වෙයි දන්නේ නෑනේ. කමක් නෑ යමන්. ඊට සද්ද වැඩි කරලා යමු. අම්බෝ බා. ෂෝ අම්මෝ වංගුව ගානට ගලා ගන්න හැබැයි අම්මෝ ජීවිතයක් යන්නේ. ආ මන්නේ තියෙනවනේ මට මුලින් වැදුනද බං? වැදුනද කොහෙද මට එච්චර ගානක් පොඩි සද්දයක් වගේ ආවා. ඒ වුණා වැඩි ගණන් ගන්න හොඳ නෑ. අපි ගේම් ප්ලේ එක කරගෙනම යන්න ඕනේ. යමන් යමන්. ආ ආ එතන එකෙක් ඉන්නවා. අම්මට අම්මට දාගන්න. ආ වෙනවා. කමක් නෑ සැලෙන්න හොඳ නෑ. අපි යන් දිගටම. සැලෙන්නේ නැතුව දිගටම යමන්. මොකද කිව්වොත් එහෙම මම සැලෙලා අපිට ගේම ජය ගන්න වෙන්නේ නෑ බං. යම දිගටම යන්න ඕනේ. ගානට වංගුවක් කපාගෙන ආතල් එකේ සමාන් එකේ යන්න ඕනේ. නැත්තම් වැඩේ දෙල්වෙන්න පුළුවන් බං. මොකද එන ඩේන්ජර් වැඩි බං. මොකද කිව්වොත් එහෙම පොඩ්ඩ නැත්තම් අවුල් යනවා. තාමත් බං මොකද බං කම්මැලි වෙන්න එපා, ලෝභ වෙන්න එපා, බය වෙන්න එපා. බං මං හැක් කරන්නේ නෑ. මං ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙනම ගේම් ප්ලේ එකට එන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකකුත් තියෙනවා. අන්න ඒකත් ක්ලික් කරලා එහෙම ලයික් පාරකුත් දාලා දැන් ඕනේ. හරිද? එහෙනම් අපි යමු. දිගටම ගේම් ප්ලේ එක කරගෙන යන්න ඕනේ. හරි බං. ඔහොමම යන්කෝ එහෙනම්. අම්බෝ රේස් දාලා වගේ යන්න ඕනේ නැත්තම් කෙලපෙනවා සුපිරියට. වැදුනොත් නම් ඉතින් චුකෝ ටොකෝ බඩ බඩෝ හරිද? මේ අහල බල සද්ද දාන්න මම මේ ඇදේ දැන් මේ රෙකෝඩ් එක දාන්නේ. අපි එහෙනම් කෙලින්ම බස් එකේ අද්දලා යන් අද්දලා අද්දලා. තව හයින් යන්න බැයිද බං? යමන්කෝ ඉක්මනට. ඈ යන්නෙත් නෑ බං එපා වෙනවා බං. මේ කියන්නේ වදයක් වෙනවා බං. නැත්තම් එහෙනම් පට්ට වදේ බං. ඉක්මනට යන් ඇරලා යන්න ඕනේ. සුපිරියට පට්ට ස්පීඩ් දාලා සුප්පා යන්න ඕනේ. නැත්තම් හැම වැඩක් නෑ මේ වැඩේ කරලා. ඉක්මනට යන්. ෂෝ බං අයියෙන් යන්නේ නෑ වගේ. හයිවේ එක ඉවර වෙනවා කියන්නේ අපි නම් හයිවේ එක ඉවර කරලාම යමුකෝ. අම්බෝ යන් යන් යන්. ඒ මොකද බං? ආ වැදුනා. කොහෙද යකෝ යන්නේ උඹට මංගල්ද? නෑ නං. බලපන් මංගල් යන්නේ පොඩි ඉන්න. ඔද හෝන් පාරක් ගහලා එමු යන්න. මැප් එක චුට්ටක් චෙක් අප් පාරක් දාලා බලමු. තව නම් බං නගරයක්වත් පේන්නේ නෑ. මේ හරිය කැලේ විතරද බං තියෙන්නේ. ඒ අඩෝ පට්ට කේස් එකක් වෙන්නේ හරිද? දැන් මේ ඉක්මනට යන්නත් ඕනේ අපිට මේ පරක්කු වෙනවා මේ ඔයාලා කියන කිසිම මේ මේවා කරන්නේ කියන්න එපා වෙනවනේ. මොකද්ද බං ඔය ගහලා තියෙන බැනර් එක? ඒක කියවන්නත් බෑ. ස්විස් මොකද්ද සුකෝ මොකද්ද අතින් සුකිද මොකද්ද මන් දන්නේ නෑ. අකුරු හතරක් තිබ්බා ඒක විතරයි මං දැක්කේ. නෑ බං. ඒ අප්පෝ වලවල්නේ මං මේ පාරවල් යන්න ඕනේ බං. උන්ගේ මේ ඉන්දුනීසියාව ජනාධිපතිලා ඇතුළා දාගන්න ඕනේ බං. ඒ ටිකක් ගහගෙන ගියා නම් හරි වගේ තෙලුත් චුට්ටක් අඩු. චුට්ටක් අඩු කමක් නෑ. උන් පට පට ගාලා තෙල් ගහගෙන තව ඇස්ස දාගෙන. ඔන්න ඕක තමයි මට පෙන්නන්න බැරි බං. මේ තෙල් ගහන ඉක්මනට යන්නේ නෑනේ බං. මට ඉතින් මල පනිනවා ඩ්‍රෝන් ඕකේ වදයක් බං එන. පට්ට වදයක් බං ඕකේ නම් මොකද්ද බං මං මොනවා කරනවද දන්නේ නෑ මට නම් හිතා ගන්න බැහැ. හරිද බං දැන් අරක ගියා ගියා ගියා. මන්ට තෙල් ටිකක් ගහලා මෙතන මාරු වෙන්න ඕනේ. ෆුල් ටැංක් ගහලා හිමින් සැරේ මාරු වෙන්න ඕනේ. හරිද? යන් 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 ඔ ඔ මොකද බං ඉක්මනට ගන්නවා නම් ගනින්කො රෙද්ද වදයක් නොවි. ඉක්මනට යමන් දැන් මට යන්නත් පරක්කු වෙනවා. මේ රෑ වෙන කලින් ඉක්මනට ඔහෙට යන්න යන්න රේ බලක යන්නත් ඕනේ. යමන් යමන්. ආන්න ඔතනින් ටිකක් කට්ටියව දාගෙන යන්න වෙනවා. පට්ට කේස් එකක් වෙනවා ඕකේ දැන් මොකක්ද එකක් වගේ වෙනවනේ බං. තේරෙනවනේ ඉතින් පවුනේ මේ අසරණ කොල්ල මෙයාලා මේ බැරි දුක් වලට යන්න බැරුව දුක් කිරුවේ දැන් ඉන්නවනේ. අපි එහෙනම් මෙයාවත් දාන් යන්. සල්ලි ගන්නවා නිකන් නෙමෙයි සල්ලි ගන්නවා මේ ඒසී වලට එහෙම සල්ලි එපැයි නේද? ආ තාමත් බං උඹ ලයික් කරේ නැද්ද? ඒක මොකද්ද බං ඔය උඩින් ගහලා තියෙනවා කයින් මාස්ටර් කියලා බැනර් එක පිටින් ගහලා තියෙනවා. මොකද බං උඹලාගේ හෙල්ප් මී එක දීපන් බං. හයිද? මං අහන්නේ උඹලාගේ හෙල්ප් මී එක දීපන්. මොකද බං ලයික් කරේ නැද්ද? අර ලයික් 100 විතර පන්නලා දීපන්. හරිද? එච්චරමයි ඕනේ. හරිද? එච්චරමයි. අපි පොඩ්ඩක් බලමු. අනික මාරු කරලා කෝච්චිය කොහෙද? අම්මට රුවන් යනවා. අන්න කෝච්චිය අතනින් එනවා ඈ. තාමත් බං උඹ ලයික් කරේ නැද්ද? මොකද්ද බං නිකන් දෙන ලයික් බටන් එක බං. මොකද කරන්නේ බං? මං අහන්නේ මොකද කරන්නේ? මොකද මොනවත් කරන්න එපා. ලයික් බටන් එක මල එච්චරයි තමයි ඔයාලට මේ ලයික් කරපු ගමන් මේක අනිත් අයට බලන්න චාන්ස් එක එන්නේ. හරිද? තාම මගේ මේ ලංකාවට වීව්ස් තියෙන 100ට එකයි. ඒ 100ට එකක් සර්ච් කරලා බලනකොට නම් හොඳ නැද්ද ඔයාලා මෙහෙම ලයික් දාලා දාලා කමෙන්ට් පාරක් දාලා බලන එක. නෑ බං. මොකද බං නිකන් තියෙන ලයික් බටන් එක ඔබන්න වෙන්න ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. හරිද? ඔය ඔබාගෙන යන් බස් එකේ අද්දලා යන් මාරු කරගෙන මේ යන්කෝ ඕන තරක අමාරු යන්න. පේන්නෙත් නෑ ඔක දාගෙන යද්දි. අපි යමුකෝ දැන්. පොඩ්ඩක් වේගෙන් යන්න ඕනේ නැත්තම් එහෙම බස් එක යන්න අමතක වෙනවා. මේක මේ පට්ට කේස් එකක් වෙන්නේ නැත්තම් හරිද? පට්ට කේස් එකක් වුණොත් එහෙම පට්ට හරගාලා වට්ට කෙලවෙනවා. අම්මෝ සෙනඟ ගොඩ එතන නම්. ගොඩක් ඉන්නවා සෙනඟ. ඒ වුණාට තව කී දෙනෙක්ද අපි ලඟ වෙන්න තියෙන්නේ? හරිද? ඉක්මනට යන්න බලන්න. තව 8 දෙනයි බලපන්කෝ බං. නවයක්වත් දාගෙන යන්න පුළුවන් වුණොත් හොඳයි ඈ. දැන් අපි ළඟයි දන්නේ නෑ. කොහොමද තව ටිකක් ටිකට යන්කෝ බලන්න. නම් ගොඩාක් ළඟ ඇත්තේ. දිගට දිගට යන්. මේ වැඩේ කරගත්තා නම් ගෙම තමයි ඈ රුපියල් 5900ක් විතර හොයාගන්න පුළුවන් ඈ. ඔව් ඒ ගාන වගේ සල්ලි හොයාගන්න පුළුවන් නැත්නම් එහෙම කේස් එකක් වෙනවා නේද? යන්න යන්න. මේ කොහෙද මේ? මොකක්ද ඒක? ඒ මොකද්ද අර අප්බා තවත් හයිවේ එකක්. මට කොහොමද හයිවේ එකේ පාස් කරගෙන යන්න වෙනවා. අපි ඉක්මනට යන හයිවේ එකට යන්කෝ. හයිවේ එක ගාවට ගිහලා කොහොම හරි හයිවේ එකත් පාස් කරගෙනම යන්න ඕනේ. එතකොට තමයි අපිට යන්න පුළුවන්. ඔව් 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 සල්ලි තියලා යන්න ඕනේ නැද්ද? ඉන්න එපා. සල්ලි දීපන්. කමක් නෑ අපි යන්කෝ. මං ඔහේ කයිය ගහගෙන යනවා මොනවත් තේරෙනවද දන්නෙත් නෑ. එහෙම කියලා සැලෙන්න එපා. මං ඔයාලට එක දෙයක් කියන්න සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මං සුපිරි වීඩියෝ ගෙනෙනවා. ඔයාලා මට සබ්ස්ක්‍රයිබ් 10 දෙනෙක් කරලා දෙන්න. 10යි ලයික් උයි 100කුත් දෙන්නකෝ. මං ඔයාලට හොරටෙල් 1 එකේ ෆුල් ගේම් ප්ලේ වීඩියෝ එකක් ගෙනල්ලා දෙනවා. කිව්වොත් කිව්වා. හරිද? ඔයාලා එක ගෙනල්ලා දුන්නොත් ආයි සිරා කියන්නේ වීඩියෝ එකක් ගෙනල්ලා දෙනවා. හරිද? දවසක අනිත් දවස්වල එන්න මට වැඩ වාරම් තියෙනවා, පණ කනන් තියෙනවා, ඒ වගේ දේවල් තියෙන හින්දා ඒ වගේ දවස්වල නම් මට ගේම් ප්ලේ වීඩියෝ දෙන්න බෑ. හැබැයි මට ඊට දවස් වල දෙන්න පුළුවන්. ඔයාලා මගේ 100කුයි ලයික් 100යි මේ 100කුයි දාලා දුන්නොත් වැඩේ කරලා දෙන්නවා. හරි එහෙනම් අපි ගේම් ප්ලේ එක කරගෙන යමු. ඕකේ තව පොඩි ගොඩක් දුර දන්නේ නෑ. අපි යන් බලන්න. අපි ෂෙඩ් එකට ගිහලා තෙල් චුට්ටක් ගහන් යමු. මොකද කිව්වොත් එහෙම අර බැන්ඩොක් වලින් තෙල් ගහන්න බෑ බං, ඒ සෙනඟ වැඩි. මෙහෙ නෑ බං පොඩ්ඩක්වත් සෙනඟ සුප්පි ආතල් එකේ තෙල් පාර ගහගෙන ගියා කි. තව චුට්ටක් ඉස්සරහ දාගන්න ඒක පෙන්වන්නේ නෑ ඔක් කරන්න. ඔක් කරගමු තෙල් පාරක් ගහගත්තා. ඉක්මනට මාරු වෙලා යන්න මෙතන. අපෝ නැත්තම් එපා වෙනවා මේ රෑ වෙනකන් යන්න ඕනේ. මුන් පවුනේ මේ බස් එක යන්නේ උ. එහෙම වුණොත් එහෙම එයාලා පව් සිද්ධ වෙනවනේ අපිටත් ඒකන් පව් සිද්ධ වෙනවා ඔහොම ගියොත්. ඕකේ අපි ඉක්මනට යන්න ඕනේ. මොකද කිව්වොත් එහෙම අපි පරක් වෙලා තියෙන්නේ. ඇත්තම කිව්වොත් එහෙම මේ දවස්වල එන ආර්ථික හිත තත්ත්වනේ මං කියන්නේ. තේරෙනවද ඉතින් මං කියන දේ? මගේ ෆෝන් එකේ ඩේටා නෑ. මං මේ කැමරා ෆෝන් එකේ තමයි මේ රෙකෝඩ් කරන්නේ. පේනවනේ මං තියෙන්නේ. ඔයාලා ලයික් පාර දෙන්න මට කමෙන්ට් පාරක් දාලා සුපිරියටම ගන්න ඕනේ මේ වීඩියෝ එක. මගේ පළවෙනි තව දෙයක් තියෙනවා. මගේ පළවෙනි වොයිස් එකක් දාලා ගන්න පළවෙනි ගේම් ප්ලේ වීඩියෝ එක. මං ඔයාලට කියන්නේ ඔයාලා තාමත් මට සබ්ස්ක්‍රයිබ් කරලා මේක උදව් කරන්න. ඔයාලට මීටත් වඩා සුපිරි ගේම් ප්ලේ වීඩියෝස් මං ඔයාලට ගෙනල්ලා දෙනවා. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. එතකොට මට වීඩියෝස් බලන්න පුළුවන් වීව්ස් වැඩි වෙනවා. එතකොට මේක ලංකාවේ පුරා ජනප්‍රිය වෙනවා. ඔයාලා කොහොම හරි මට මේ වැඩේ කරලා දුන්නොත් එimhe ගොඩම තමයි ඈ. අය සුපිරියම්ම වෙනවා ඉතින්. නේද? ලෝකෙම 106 මගේ වීඩියෝ ජනප්‍රිය බලන්න. අසාධාරණ නැද්ද ඒක? අසාධාරණයි. අපි දැන් කෙලින්ම යා. බලපංකෝ බං ට්‍රක් ආයයි ඔක්කොම පාරේ යනවා. බලපංකෝ ඉතින් යන්න පුළුවන්ද කියලා මේ තැන් වලට. දැන් ඉතින් කෙලින්ම යන්න ඕනේ. මොකද කිව්වොත් එහෙම තව වාහනයක් වත් නෑ. නේද? එක වාහනයක් පේන තෙක්ම එක නෑ. වංගුවකුත් තියෙනවා. වංගුව ගානට කවුලා ගන්නවා වැටුණොත් එහෙම දෙයියන්ගේ සරණයි බුදුන්ගේ පිහිට. අන්න ඒ වන්න පොඩි කාර් එකක් තිබ්බා. කාර් එක හප්ප ඕනේ නෑ නේ පව් නසන්න කොල්ලෝ. ඒගොල්ලන්ගේ වාහනයක් පොත් එහෙම මොකද වෙන්නේ? අපිට දඩ ගෙවන්න වෙයිද දන්නෙත් නෑ නේ බං. නේද? අපි මං යමුකෝ ගේම් ප්ලේ එකට. ඕකේ. දිගට යන්, දිගටම දිගටම. ඕකේ ගාලා යන්න ඕනේ මේ බස් එකට මෙලවන් යන්නේ ඇයිද? ඔයාලා ගේමින් ආවේ ඉතින් ගැම්මගෙන යන බස් එක එලවගෙන යනවා පේනවා ඉතින්. ඔයාලට පුළුවන් මේක වීඩියෝ එක මොකද්ද කියලා මේ වල වැඩි දෙයක් ඕනේ අම්මට උනේ. අපි ජකාර්තා වලට ඇවිල්ලා බං සුපිරියක් නේ. ජකාර්තා නෙවෙයි බැංකොක් වැරදුනා. ජකාර්තා වල නේ අපි ආවේ. හරි ගේම් ඔය ඉක්මනට ඕන ගේම් ප්ලේ එක ඉවරක් කරන්න පුළුවන් නේ. ගැම්මක් තමයි ඈ. හරිද? මේ මගේ පළවෙනි ගේම් ප්ලේ එක ඉක්මනට ඉවරක් කරන්න තමයි සුදුසු වෙන්නේ. තව සුපිරිම සුපිරි වීඩියෝ එකක්. හරි කෙලින් පාරෙන් යනවද වමට යනවද? කෙලින් පාරෙන් යමන්. ලාග මං හිතන්නේ කෙලින් පාරෙන් ගියොත් ලාග යමන් දීලා යන් හැරලා හැරලා. මොකද කෙලින් පාරෙන් ගියොත් එනවා එහෙම දාගන්නවා සුපිරියට. දැන් යන්කෝ. ඔව් මෙතන අම්මට උඩු එතන ගොඩක් ඉන්නවා. වෙන වෙන සුපිරියටම ඉන්නවා. අපි ඉක්මනට එනින් දාගෙන මාරෙලා යමු. නැගපල්ලා වරක් වෙනවා. දැනටමත් හවස් වීගෙන ඇවිල්ලා ඉන්නවා. ලත වෙන්න නැතුව නැගපල්ලකෝ. මට ඉතින් ඕක නම් පෙන්නන්න බැරි බං. නගින්න බිෆෝර් පරක් වෙනවා බං. අය කටත් උදෙනවා කතා කරලා යමන්. බස් එකක් දන්නෙත් නෑ ඒ පාර. ඩීසල් නේ ඉලක බලන්න පෙට්‍රල් ගාන. එතකොට අත් දැන් සුපර් පෙට්‍රල් 95ක් ගහන්න ඕන. එතකොට යමන් එහෙනම් දැන් හයියේ හයි ජැක් ක්‍රමයට පාගලා යන්න ඕනේ බං. එතකොට තමයි යන්නේ. ඕකේ අපි දැන් බස් හෝල්ට් එකට ලං වෙලා. ඔය තියෙන බස් හෝල්ට් එක බං ඔය නිකන් කොටු කොට අන්න ආව ප්ලේස් එකට. ඔන්න අපි එහෙනම් ගේම් ප්ලේ එක ඉවරයක් කරන්න යනවා. තාමත් බං බලන්න මං ගේම් ප්ලේ එක ඉවරයකුත් කරා. මොකද බං උඹ තා ලයික් සබ්ස්ක්‍රයිබ් කරත් නැද්ද? මොකද බං නිකන් තියෙන ලයික් බටන් එක මොකද්ද බං ඕක ඔබ කම්මැලි වෙන්න එපා ලෝ වෙන්න එපා. කල්ලි නැති වෙන්න ගිහිල්ලා සුපිරිය ගේම් ප්ලේ එහෙනම් මල්ලි ගේම් ප්ලේ එක ඉවරයි. එහෙනම් ඔයාලා මගේ කරපු පුරුදු ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබ්ලා 10යි මේ මේ කොනද ලයික් 100කුයි.